පිනට ගරහන්න එපා. බුදුවරුන්ට මල් පූජා කරන එකට ගරහන්න එපා. බුදුරජාණන් වහන්සේලා ඒ තරම් මේ තුන් ලෝකේම අග්‍රයි ශ්‍රේෂ්ඨයි. ඔය බුදුරජාණන් වහන්සේගේ පාමුල මේ ලෝකේ යම්තා අමා නිවනට පත් වූ මහරහතන් වහන්සේලා වෙද්ද ඔය උතුම් සිරිපා ළඟ නල්ල තබා වැන්දා. අපේ සුමන සමන් සුරඳුන් වඳින සිරිපා, සමනොලේ තිබෙන සිරිපා, දෙවියන් බඹුන් හිස තැබූ සිරිපා ළඟයි මොකක්වත් නැති අපි ගිහිල්ලා වඳින්නේ. කවදා හරි අපේ ජීවිතේටත් ශාන්තිය උදා වෙනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ ළඟ පූජා කරලා තියෙන පහන තෙලු ඉතිරයි ඉවර වෙලා නිවිලා යනවා. ඒ පහනට ශාන්තියක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ළඟ පූජා කරලා තියෙන මල, ඒ මලත් පර වෙලා යනවා, ආය හට ගන්නෑ. ඒ මලට ශාන්තියක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ළඟ පූජා කරන සුවඳ කූර, ඒකත් දැවිලා අවසන් වෙනවා, ආය දැවෙන්නේ නෑ. සුවඳ කූරට ශාන්තියක් තියෙනවා. මුළු හදවතින් මම බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියලා ජීවිතේ පිදුවොත්.